හරි බලමු පුතේ අපේ පළවෙනි ප්‍රශ්නේ මොකක්ද කියලා. මේකේ කියලා තියෙනවා සිම්පල් පෙන්ඩියුලම් එකක් තියෙනවලු. ඒ සිම්පල් පෙන්ඩියුලම් එක හදලා තියෙන්නේ ළමයි එයාගේ බොබ් එක ඇතුළට ලික්විඩ් එකක් වතුර පුරවලා කියලා තියෙනවා. හරිද? ඊට පස්සේ කියලා තියෙනවා පුතේ මේ බොබ් එකේ තියෙන සිදුරකින් මේ වතුර ටික ලීක් වෙනවා කියලා. ඒ ලීක් වෙනකොට මෙයාගේ පීරියොඩික් ටයිම් එකේ වේරියේෂන් එක තමයි අහලා තියෙන්නේ මේක වතුර ටික ලීක් වෙලා ඉවර වෙනකොට. හරිද? එතකොට අපි මුලින්ම බලමු ළමයි මොකක්ද periodic time එක දෙන equation එක කියලා බලන්න t equals 2 L over g වල square root එක. දැන් ළමයි මේක බැලූ බැලමට අපිට තේරෙන්නේ පුතේ ඉතින් මේකේ L වෙනස් වෙන්නේ නැති නිසා මෙයාගේ L වෙනස් වෙන්නේ නැති නිසා t time එකත් එක්ක වෙනස් වෙන්නේ නැතුව periodic time එක constant තියෙනවා කියලා තමයි අපිට හිතෙන්නේ. හැබැයි පුතේ අපි තේරුම් ගන්න ඕන වැදගත්ම දේ තමයි මේකේ මේ සිම්පල් L කියන්නේ මේ ස්ට්‍රින්ග් එකේ දිග විතරක් නෙමෙයි. මොකක්ද? මේ සිස්ටම් එක යට තියෙන බොබ් එකයි ඒකේ පුරවලා තියෙන වතුර වලයි මේ common center of mass එක තියෙනවනේ. මේ common center of mass එකට තියෙන length එක තමයි පුතේ මේ L කියන්නේ. එතකොට වෙන්නේ මොකක්ද? මේ බොබ් එකේ තියෙන වතුර පහළට ලීක් වෙනකොට මෙයාගේ මේ common center of mass එක වෙනස් වෙනවා. එතකොට මේ common center of mass එක වෙනස් වෙන්න පටන් ගත්තම periodic time එක ඒකට අනුව වෙනස් වෙන්න පටන් ගන්නවා. දැන් මේ question එකේ බේස් වෙලා තියෙන theory එක තමයි ළමයි අන්න ඒක. හරි අපි දැන් බලමු පුතේ මේකෙන් වතුර ටික ලීක් වෙනකොට මෙයාගේ මේ system එකේ center of mass එක ඒ කියන්නේ මේ sphere එකයි liquid volume එකේ center of mass එක කොහොමද වෙනස් වෙන්නේ කියලා. එයාගේ position එක change වෙන විදිය බලමු. ළමයි මේ තියෙන්නේ එතකොට මෙයාගේ පළවෙනි diagram එකේ මම පෙන්නලා තියෙනවා ඔයාලට මේ තියෙන ස්පියර් එකේ center of mass එක. එතකොට මේ තියෙන පුතේ මේක ඇතුලේ තියෙන liquid volume එකේ center of mass එක. එතකොට පළවෙනි diagram එක බැලුවම ඔයාලට තේරෙනවා ස්පියර් එකේ center of mass එකයි මේ liquid volume එකේ center of mass එකයි coincide වෙලා තියෙන්නේ. එතකොට ප්‍රශ්නයක් නැහැ. එතකොට ඒ දෙන්නගේ common center of mass එක තියෙන්නේ එතනම තමයි. හැබැයි පුතේ බලන්න liquid volume එක මේකෙන් leak වෙලා අඩු වෙනකොට ස්පියර් එක ඇතුලේ තියෙන එයාගේ center of mass එක ටිකක් පහළට එනවා. හැබැයි ස්පියර් එකේ center of mass එක එයා වෙනස් වෙන්න හේතුවක් නැහැ නේද? එයා තිබුණු තැනම තියෙනවා. එතකොට පුතේ මේ දෙන්නගේ common center of mass එක මොකද වෙන්නේ? මේ දෙන්න මේ points දෙක අතර value එකකට එනවා. තේරුණාද? බලන්න common center of mass එක මොකද වෙන්නේ? common center of mass එක මේ liquid volume එකේ center of mass එකයි ස්පියර් එකේ center of mass එකයි අතර point එකකට එනවා. තේරුණාද ළමයි? ඒ කියන්නේ අපි තේරුම් ගන්න ඕන අන්න center of mass එක මොකද වෙලා තියෙන්නේ ළමයි? එයාගේ original position එකේ ඉඳලා දැන් ටිකක් පහළට ගිහින් තියෙනවා. තේරුණාද? එතකොට center of mass එක මේ විදිහට පහළට යනකොට අර අපි කතා කරපු L වල value එක මොකද වෙන්නේ ළමයි? L වැඩි වෙනවා ළමයි. එතකොට L වැඩි වෙනකොට periodic time එකට මොකද වෙන්නේ? periodic time එක වැඩි වෙන්න පටන් ගන්නවා. ඊට පස්සේ පුතේ මේකෙන් තව වතුර අඩු වෙනවා. අර කලින් වගේම common center of mass එක කොහොමද බලමු මේ වෙලාවෙදි තියෙන්නේ. මේ තියෙන්නේ sphere එකේ center of mass එක center of mass of the sphere. ඊළඟට මෙතන තියෙනවා දැන් liquid volume එක leak වෙලානේ. එතකොට එතන තියෙනවා center of mass of the liquid. ආයිත් මොකද වෙන්නේ පුතේ? දැන් මම මේ වෙලාවෙදි මෙහෙම එකක් හිතනවා. ළමයි මේ වෙලාවෙදි sphere එකේ mass එකයි මේ liquid volume එකේ mass එකයි equal වෙන වෙලාව කියලා ගන්නවා. හරිද? ඒත් මොකද වෙන්නේ ළමයි? center of mass එක තව පහළට ඇවිල්ලා තියෙනවා. තේරුණාද? හැබැයි ළමයි මෙතනින් පස්සේ තව වතුර ලීක් වෙනකොට බලන්න මොකක්ද වෙන්නේ කියලා. දැන් මේ liquid volume එකේ මොකද වෙන්නේ ළමයි? m liquid තියෙනවා. මෙතන තියෙනවා m sphere. දැන් පුතේ මෙතෙන්දි මේ දෙන්නගේ masses equal වුණා නම් මෙතනින් පස්සේ මොකද වෙන්නේ? තව ලීක් වෙන්න liquid volume එක අඩු වෙනවා නේද? ඒ කියන්නේ liquid mass එක අඩු වෙනවා. sphere mass එක මොකද වෙන්නේ? එයා තමයි prominent වෙන්න පටන් ගන්න. අපි දන්නවා පුතේ දැන් අපි resultant force එකක් හොයනවා කියලා හිතමුකෝ. parallel forces දෙකක. පුතේ අපි දන්නවා 8 newton තිබිලා මේ පැත්තේ 2 newton තිබ්බොත් මේකේ resultant එකේ ඉන්නේ කාගේ මොන පැත්තට බර වෙලාද? අර 8 newton පැත්තට බර වෙලා ඉන්නේ නේද? දැන් ඒ තියරියම පුතේ මෙතනත් apply වෙනවා. දැන් හිතන්න මෙතන එක center of mass එකක් තියෙනවා. එයාගේ පුතේ mass distribution එක වැඩි. එතන තියෙනවා
center of mass of the sphere කියන එක. මෙතන තියෙනවා center of mass of the liquid volume කියන එක. හැබැයි අපි දන්නවා පුතේ center of mass of the sphere මොකද වෙන්නේ liquid volume එකට වඩා වැඩි. එතන තියෙන mass එක වැඩි center වෙලා තියෙන එක. ඒක නිසා පුතේ ආපහු මේ common center of mass එක ටික ටික මොකද වෙන්නේ? අර වැඩි පැත්තට move වෙන්න පටන් ගන්නවා. අන්න එයා start කරනවා ආපහු උඩට යන්න. අර මෙතන mass equal වෙලා මෙයාගේ mass එකට වඩා මෙයාගේ mass එක අඩු වෙන තැන ඉඳලා මොකද වෙන්නේ? ආපහු common center of mass එක උඩ යන්න පටන් ගන්නවා. ඔහොම ගිහිල්ලා පුතේ සම්පූර්ණයෙන් වතුර ටික leak වෙලා ඉවර වුණාම මොකද වෙන්නේ? ආපහු පුතේ common center of mass එක එනවා. මොකද්ද මෙයාගේ common center of mass එකයි center of mass of the sphere කියන එකයි ළමයි මොකද වෙන්නේ? coincide වෙනවා. තේරුණා නේද? එතකොට වෙන්නේ මොකක්ද? ඇත්තටම මේ කතාවේදී මෙයාගේ ස්පියර් එකේ center of mass එක පහළට ගිහිලා ආයි මොකද වෙන්නේ ළමයි? උඩට එනවා. පුතේ center of mass එක මෙන්න මෙතන ඉඳලා මෙතෙන්ට ආපහු උඩට එන කතාවේදී අර අපි කතා කරපු L ගේ වැලියු එක වෙන්නේ මොකද්ද ළමයි? මේ බලන්න t equals 2 L over g ආපහු ළමයි L වල වැලියු එක මොකද වෙන්නේ? මෙයා උඩට එනකොට පහළට ගියාම වැඩි වුණා ආපහු උඩට එනවා. එතකොට L වල වැලියු එක ආපහු අඩු වෙනවා ළමයි. L වල වැලියු එක අඩු වෙනකොට ආපහු t මොකද වෙන්නේ ළමයි? අඩු වෙන්න පටන් ගන්නවා. තේරුණාද? එතකොට මෙතෙන්දි මොකක්ද වෙන්නේ ළමයි? මෙතෙන්දි වෙන්නේ මෙයාගේ center of mass එක පහළට යනකොට L වල වැලියු එක වැඩි වෙනවා, periodic time වැඩි වෙනවා. ඊළඟට ආපහු center of mass එක පහළට ගිහිල්ලා උඩට එන්න පටන් ගත්තම L වල වැලියු එක අඩු වෙලා periodic time ආපහු අඩු වෙලා අන්තිමට මොකද වෙන්නේ? initial value එකට එනවා. එතකොට ළමයි අපිට ගන්න පුළුවන් මෙයාගේ variation එක මේ විදියට. t time එකත් එක්ක මොකද්ද වෙන්නේ? මුල් පළවෙනි කොටසේදී වෙන්නේ මොකක්ද ළමයි? t වල වැලියු එක වැඩි වෙනවා. ඊට පස්සේ ආපහු center of mass එක උඩට එනවා කියන්නේ length එක කොට වෙනකොට මොකද වෙන්නේ? ආපහු ළමයි t වල වැලියු එක අඩු වෙන එක වෙනවා. දැන් ඊළඟට ළමයි අපි උත්තර වලට බලනකොට අපි periodic time එක වැඩි වෙලා අඩු වෙනවා කියලා තේරුම් ගත්තම ප්‍රශ්නයක් තියෙනවා. මොකද්ද? මෙතන දීලා තියෙනවා පුතේ උත්තර දෙකක්. මේකෙත් periodic time එක වැඩි වෙනවා. හැබැයි මේකෙත් periodic time එක වැඩි වෙලා අඩු වෙනවා. මේ කතා දෙකම එක කතාවක් වගේ තමයි පේන්නේ. දැන් අපිට මේ දෙකෙන් කොහොමද ආන්සර් එකකට යන්නේ කියලා බලමු. ඒකට පුතේ අපි බලනවා periodic time එක කොහොමද length එකට depend වෙන්නේ කියලා බලන්න. t equals 2 L over G වල ස්ක්වයර් රූට් නේ ළමයි. එතකොට L ඉන්නේ ස්ක්වයර් රූට් ඇතුලේනේ. එතකොට ළමයි අපිට මේ L චේන්ජ් වෙනකොට T වල වේරියේෂන් එක ලීනියර් වේරියේෂන් එකක් අපිට එක්සෙප්ට් කරන්න බෑ නේද? එතකොට අනිවාර්යෙන් මොකද වෙන්න ඕන ළමයි? මොකද L වැඩි වෙනකොට මේක වැඩි වෙන එක ඇත්ත. හැබැයි ඒක බලපාන්නේ මේකට L විදියටද L වල ස්ක්වයර් රූට් එක විදියටද? L වල ස්ක්වයර් රූට් එක විදියට නේද? එතකොට ළමයි අපිට මේ වගේ ලීනියර් වේරියේෂන් එකක් එක්ස්පෙක්ට් කරන්න බෑ මේ කතාවේදී. තේරුණාද? එතකොට උත්තරයට යන්න වෙනවා මේක. හරි ළමයි බලන්න අපි මේ MCQ එකේදී මේක චෙක් කරලා නැහැ. හැබැයි මේක මේ ස්පියර් එකෙන් ලික්විඩ් එක ලීක් වෙන්න පටන් ගත්තම පුතේ ඒ ලීක් වෙන රේට් එකත් මේ ක්වෙස්චන් එකටම ඇඩ් කරන්න පුළුවන්. හරිද? බලන්න පුතේ මේකේ ලික්විඩ් එක මුලින්ම ස්පියර් එකේ ෆිල් වෙලා තියෙනකොට කම්ප්ලීට්ලි මෙයා පුතේ වැඩි රේට් එකකින් ලීක් වෙන එක සිද්ධ වෙනවා. අපිට ඒක පෙන්වන්න පුළුවන් පුතේ මේ විදියට. අපි හිතමු මේ වගේ කන්ටේනර් එකක් තියෙනවා කියලා. මේ වගේ කන්ටේනර් එකක පුතේ අපි හිතමු යාගේ බොටම් සර්ෆේස් එකේ මේ වගේ සිදුරක් තියෙනවා. හරිද? එතකොට බලන්න මේකෙන් කොහොමද මේ ස්ට්‍රීම් ලයින්ස් පාස් වෙන්නේ කියලා මේ ලික්විඩ් එක ලීක් වෙනකොට පුතේ මේ විදිහට ස්ට්‍රීම් ලයින් සෙට් වෙනවනේ. හරිද? එතකොට පුතේ අපිට බර්නූලි වලින් පෙන්වන්න පුළුවන්. හරිද? මෙන්න මෙතෙන්දි මෙයා acquired velocity එක අපි ගත්තොත් මෙතන upper surface එකේ area A1 කියලා මෙතන area එක A2 කියලා streamline condition වලදී මෙන්න මෙයා මේකෙන් එළියට leak වෙන velocity එක අපිට ගන්න පුළුවන් 2gh වල square root කියලා. අපි බර්නූලි lesson එකේදී ඒක කතා කරලා තියෙනවා. හොඳද? හැබැයි මේකට තව condition එකක් satisfy වෙන්න ඕන. මේක මම ලියලා තියෙන්නේ A1 වඩා A2 ගොඩක් පොඩි කියලා අරගෙන. හරිද? එතකොට තේරෙනවා පුතේ මෙතෙන්දි මේ particles වලට එන velocity එක ඊට උඩින් තියෙන liquid column එකේ height එක වැඩි වෙනකොට වැඩි වෙනවා කියලා. liquid column එකේ height එක අඩු වෙනකොට
වෙලොසිටි එක අඩු වෙනවා. මේක ළමයි අපි බර්නූල් වලදී කතා කරන තියරි එකක්. හරිද? දැන් බලන්න පුතේ මෙතන ෆස්ට් හාෆ් එක ගත්තොත් ඒ කියන්නේ මොකක්ද? මෙයාගේ සෙන්ටර් ඔෆ් මාස් එකට යටට පහළට යන කතාවේදී. ඒ පහළට යන කතාවේදී ගත්තොත් ළමයි ඒ ටිකේදී මේකේ ෆිල් වෙලා තියෙන වොලියුම් එකේ හයිට් එක වැඩි. එතකොට ඒක මොකද වෙන්නේ? වැඩි රේට් එකකින් සිද්ධ වෙනවා ළමයි. ඒ කියන්නේ මේක T1 ටයිම් ඉන්ටර්වල් එකකදී වෙනවා කියලා හිතමු. හරිද? ඊට පස්සේ බලන්න ළමයි දෙවනි කතාව ආපහු එයාගේ සෙන්ටර් ඔෆ් මාස් එක උඩට එන කතාව. උඩට එන්නේ කොහොමද ළමයි? මේ අවසාන වතුර ටික මේකෙන් ලීක් වෙනකොට. හැබැයි ළමයි අපි තේරුම් ගන්න ඕන දේ තමයි එතෙන්දී මේක ඇතුළේ ෆිල් වෙලා තියෙන ලික්විඩ් කොලම් එකේ හයිට් එක මොකද වෙන්නේ ළමයි? එතකොට අඩුයි. එතකොට එයාලා එළියට ලීක් වෙන රේට් එක මොකද වෙන්නේ? අඩු රේට් එකක්. එතකොට ළමයි ආපහු එයා උඩට එන්න යන කාලේ T2 කියලා ගත්තොත් ළමයි මේ ටික වැඩි රේට් එකකින් පහළට එනවා මුල් ටික. ඊටු ටික මොකද වෙන්නේ? අඩු රේට් එකකින් තමයි ලීක් වෙන්නේ. එතකොට ළමයි ඒකට යන වෙලාව මොකද වෙන්නේ? වැඩි වෙලාවක් වෙනවා. එතකොට අපිට තේරුම් ගන්න ඕන සෙන්ටර් ඔෆ් මාස් එක පහළට යන එක ඉක්මනට සිද්ධ වෙනවා. ආපහු ඉනිෂියල් පොසිෂන් එකට එන එක ටිකක් හෙමින් සිද්ධ වෙන්නේ. ඒක නිසා ළමයි මෙයාගේ පීරියඩික් ටයිම් එක වැඩි වෙන එක ටක් ගාලා එන්න ඕන. ලෙන්ත් එක වැඩි වෙන එක ටක් ගාලා වෙනවා. අඩු වෙලාවකදී සිද්ධ වෙනවා. මෙයාගේ ආපහු ඒ වැඩි වෙච්ච පීරියඩික් ටයිම් එක ඉනිෂියල් වැලියු එකට එන්නේ අර සෙන්ටර් ඔෆ් මාස් එක ආපහු ඉනිෂියල් පොසිෂන් එකට එනකොටනේ. ඒකට වැඩි වෙලාවක් ගන්න නිසා ළමයි ඒ සඳහා වැඩි කාලයක් ගත වෙනවා. මේක T1 අරක T2.